එහෙමනම් ටේලර් සප්පුටු වෙලා අඬන්නේ. තමුසේගේ මුස්පේන්තුකම හින්දා මුළු දවසම මස් තබාල් දුවෙනවා. පේමේ නාමයෙන් මට ඔහොම කතා කරන්න එපා. මං ප්‍රේමයෙන් පරාජ වෙච්ච පෙම්වතෙක්. ප්‍රේමයෙන් පරාජ වෙච්ච පෙම්වතෙක් ඈ? දැන් කසාද බැඳලත් කිව්වා නේද? ඔව් බැඳලා. ඒත් මං ආදරේ කළේ පාසල් නිල ඇඳුම සුදේ සුදට ඇඳපු, පපුව මැද්දෙන් ටයි එක ලස්සනට දාපු, දැලිස් දෙක ළඟට එනකම් මේස් දෙක උස්සලා තිබුණු දඟකාර කෙළෙලොල් අහිංසක යුවතියකට. ඒත් මට ඒ ආදරය අහිමි වුණා. මං හරි ආසයි සුදු ගවුමට. ආසම ආසයි. ඈ සුදු ගවුමට ඔච්චර ආසයි නම් සුදු ගවුම මහගත්තා නම් ඉවරයි නේ. ඒකට තමයි ආවේ. ඈ? එහෙනම් අඬ අඬ හිටියේ මෙච්චර. වෙලාසනින් කියන්න තිබුණානේ. මෙහාට එනවා මෙෂර්මන්ට් ගන්න. මේ මොකද මේ? තමුසේට සුදු ගවුම මහලා දෙන්න. පිස්සුද? මට නෙමෙයි. එහෙනම් අපේ පවුලට.